මුව මලේ 53 සේනාංකයේ උඩින් ස්ථානගත කරලා තිබ්බ, හේතුව මෙහෙ සම්පූර්ණයෙන් ලංකා ආණ්ඩුවට අයිති වෙලා තිබ්බේ යාපනය තුල. එතකොට මේ සම්පූර්ණයෙන්ම 53යි 55 සේනාංක දෙක මෙතනින් LTTE එක උඩට එන එක නවත්තන් හිටියා. මේ හරියට මුහමලේ කියලා කියන්නේ මේ හරිය නාගර්කෝවිල් ඉදිරි ආරක්ෂක වළල්ල. මේ හරියේ සම්පූර්ණ ලංකා ආණ්ඩුව පහළ හරි ඉන්නවා. මේ මෙතනින් අර A9 මාර්ගය කියන එක මෙන්න මෙහෙම යන්නේ. අර කොළඹට එනකන් එන A9 මාර්ගය. එතකොට මේ A9 මාර්ගයේ මෙන්න මේ හරියේ එලිෆන්ට් පාස් අලිමංකඩ. අලිමංකඩ කියලා කියනවා මේ හරියට. මේ හරිය තියෙනවා ෆූනරින් කියලා තියෙනවා කඳවුරක්. ෆූනරින් කියන්නේ ලොකු LTTE කඳවුරක් තිබ්බේ. ෆූනරින් මේ හරිය අලිමංකඩ. අලිමංකඩ මං අර කිව්වේ LTTE එක ගහලා අල්ලගත්තා කියලා. ඔන්න අලිමංකඩ. එතකොට මේ හරිය පල්ලෙහා හරියට එද්දි මේ හරිය පරන්තන් මං එදා අර සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ගැන කියලා දුන්න, පරන්තන් වල සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ෆැක්ටරි එකක් තිබ්බා කියලා. මේ හරිය තියෙනවා කිලිනොච්චිය. මේ හරිය කිලිනොච්චිය. මේ එක ළඟ තමයි මේ ඔක්කොම තියෙන්නේ. කිලිනොච්චිය. හරිද? ඒතර සාමාන්‍යයෙන් අපි හිතමුකෝ මේ හරියට වගේ එනකන් මෙහෙ එනකන් සිංහල රජය මෙතනින් පල්ලෙහාට සිංහල හමුදාව තමයි හිටියේ. එතකොට නැගෙනහිර අල්ල ගන්නවා, මේ හරිය සම්පූර්ණයෙන් අල්ල ගන්නවා, තොප්පිගල මේ පැත්ත ඔක්කොම අල්ල ගන්නවා නැගෙනහිර. එතනින් එහාට මුලතිව් මේ හරිය මෙතනින් එහාට මේ හරිය මුලතිව් තියෙන්නේ. මුලතිව් මේ හරියට එනකන් ලංකා ආණ්ඩුවට උඩට එන්න විදියක් නැතුව තිබ්බේ. ඉතින් මේගොල්ලෝ තීරණය කරනවා ලංකා ආණ්ඩුවෙන් මේ මෙතනින් එහාට උඩට ඉස්සරහට යන්න ඕනේ කියලා. සහ 53 සහ 55 සේනාංක වලට කියනවා මේක උඩට එන්න දෙන්නේ නැතුව LTTE එකට මෙතනින් උඩට එන්න දෙන්නේ නැතුව මෙතනින් අල්ලන් ඉන්න කියලා කියනවා. මේක ඉතාමත් දරුණු සටන් ගිය භූමි ප්‍රදේශයක් 53 සහ 55 සේනාංක අල්ලන් හිටියේ. එතකොට මේ හරියෙන් දවසක දැන් නැගෙනහිර පළාත අල්ලගත්තට පස්සේ මේ හරි මන්නාරම තියෙන මන්නාරමේ මේ හරි තියෙන සිලාවතුර කියලා. ඔවුන් ඔය සිලාවතුරෙන් පළවෙනි කාර්ය සාධක බලකාය, පළවෙනි කාර්ය සාධක බලකාය පටන් ගන්නවා වැඩ. TF කියලා දාන ටාස්ක් ෆෝස්. හරිද? පළවෙනි කාර්ය සාධක බලකාය. ඔය පළවෙනි කාර්ය සාධක බලකාය සිලාවතුරෙන් වැඩ පටන් ගන්නවා. හිමීට හිමීට කවුරුත් දන්නේ නැහැ සිලාවතුර පැත්තෙන් ගහගෙන උඩට එන්න ගන්නවා. එතකොට මේ හරියෙන් මේ මුලම මැද හරියෙන් 57 වෙනි සේනාංකයේ ඒ කාලේ මුලින්ම තිබ්බේ නෑ. ඔය 56 වගේ සේනාංක තමයි තිබ්බේ. 58 56 සේනාංකේ මට මතක විදියට 56 සේනාංකේ එහෙම එනවා. ඔහොම යද්දි ටික කාලයක් යද්දි මේ පළවෙනි කාර්ය සාධක බලකාය ගහගෙන ගහගෙන මෙහෙන් උඩට එනවා. ඒ එද්දි ශවේන්ද්‍ර සිල්වා තමයි ඔය පළවෙනි කාර්ය සාධක බලකාය ගොඩක් වෙලාවට වැඩ බැලුවේ. ඔය පළවෙනි කාර්ය සාධක බලකායට ගොඩක් වෙලාවට මීඩියා කවරේජ් එක ලොකුටම තිබ්බා. ඒක ඉතින් මට මතකයි දවසක් මේ සිලාවතුරෙන් පස්සේ වෙඩිතල් තිව් අල්ලගන්න, වෙඩිතල් තිව් අල්ලගන්න මේ වෙඩිතල් තිව් කියලා ලොකු කඳවුරක් තිබ්බා. ඒ වෙඩිතල් තිව් කඳවුර අල්ලගන්න බැරුව ඉද්දි මට මතකයි ඒ දවස්වල අර රටේ ආරක්ෂාව කියලා තීරයක් ගියා ලංකාදීප පත්තරේ. මට මතක විදිහට කතුවරයා ශ්‍රීනාත් ප්‍රසන්න ජයසූරියද මන් දන්නේ නෑ. කොහොම හරි රටේ ආරක්ෂාව තීරෙ තිබ්බා එකපාරක් මේ වෙඩිතල් තිව් අල්ලගන්න බැරුව ඉද්දි මාධ්‍යවේදියා ඇහුවලු ශවේන්ද්‍ර සිල්වාගෙන් කවද්ද වෙඩිතල් තිව් අල්ලගන්නේ කියලා. ශවේන්ද්‍ර සිල්වා කිව්වලු ලබන සතියේ වෙඩිතල් තිව් වලදී අපි හම්බෙමු කියලා. ඉතින් ඒ කිව්වා වගේ ඊළඟ සතියේ වෙඩිතල් තිව් අල්ලගෙන මෙතනින් උඩට උඩට යනවා. මේ මන්නාරම හරිය තිබ්බා ඒ කාලේ ඔය සහල් නැළිය කියලා එකක් තිබ්බා. ඉතා ශාස්ත්‍රීය ප්‍රදේශයක්, සහල් නැළිය කියලා ප්‍රදේශයක්. ඒ සහල් නැළිය අල්ලගන්න සෑහෙන කාලයක් ඒගොල්ලෝ මේ වැඩ කරා. මාස 4ක් 5ක් මාස 6ක් විතර මේ තමා ඔය වැඩේ මාස 6ක් විතර ඉඳලා තමා සම්පූර්ණයෙන් සහල් නැළිය අල්ලගත්තේ. ඉතින් අල්ලගෙන ඔය උඩට එනවා. උඩට එද්දි මේ හරියෙන් මේක උඩට එද්දි මේ පැත්තෙන් 57 වෙනි සේනාංකයේ වැඩ පටන් අරන් උඩට එන ගමන් තිබ්බේ. මේ හරියෙන් දාලා තිබ්බා 59 වෙනි සේනාංකයේ, 57 වෙනි සේනාංකයේ, 59 වෙනි සේනාංකයේ ඔහොම උඩට ගහගෙන එනවා. 57 මෙහෙන් උඩට එනවා. අවසානට 57 වෙනි 59 වෙනි සේනාංකයේ මේ හරියෙන් මුලතිව් අල්ල ගන්නවා. මුලතිව් කියන්නේ තනිකර කැලෑබද ප්‍රදේශයක්. ඉතා දරුණු සටන් වලින් පස්සේ මුලතිව් අල්ල ගන්නවා 59. ඊට පස්සේ 57 වෙනි සේනාංකයේ උඩට එනවා. මේ වෙද්දි ඉතා වේගයෙන් මේ පළවෙනි කාර්ය සාධක බලකාය උඩට උඩට යනවා. ඉතින් මේගොල්ලෝ මෙහෙම උඩට ගහගෙන ගහගෙන ඇවිල්ලා මෙන්න මේ පූනරීන් කියන කඳවුරට එනවා. පූනරීන් කඳවුරට ආවට පස්සේ ඔය පළවෙනි කාර්ය සාධක බලකාය නම් කරනවා 58 වෙනි සේනාංකය කියලා. 58 සේනාංකය දෙන්නේ එහෙමයි. ඉතින් ඒගොල්ලෝ පුනරීන් අල්ලගෙන එතනින් මේ පැත්තට එනවා. ඒ එද්දි මේගොල්ලෝ මේ පැත්තට එද්දි 57 වෙනි සේනාංකය මෙහෙන් උඩට එනවා. මෙයාලා ඇවිල්ලා ගහනවා 2009 මට මතක විදිහට 2009 ජනවාරි පළවෙනිදා මෙන්න මේ පරන්තන් අල්ලනවා. පරන්තන් ඇල්ලුවට පස්සේ කෙලින්ම මෙහෙන් කඩාගෙන ආව 57 වෙනි සේනාංකයේ ජගත් ඩයස් මේ ජෙනරල් මෙතනින් කිලිනොච්චියට ඇතුල් වෙනවා. ඉතින් 58 සහ 57 සේනාංක දෙකම මෙතනින් ජොයින් වෙනවා. ජොයින් වෙච්ච ගමන් පොන්ඩරුත් අල්ලලා ඉවරයි. මේ පැත්තේ තිබ්බ තර්ජනය සම්පූර්ණයෙන් ඉවර වෙච්ච හින්දා උඩින් අර දෙනවා සරත් ෆොන්සේකා අර දෙනවා. මෙන්න මේ 53 වෙනි සේනාංකයටයි 55 වෙනි සේනාංකයටයි මෙතනින් පහළට එන්න ගියා. ඉතින් මෙතන අලිමංකඩ තමයි ඒ වෙද්දි LTTE එක අතේ තිබ්බ ප්‍රධානම කඳවුර. 53යි 55යි සේනාංක දෙකම ඔහොම පහළට ඇවිල්ලා අලිමංකඩ අල්ල ගන්නවා. අලිමංකඩ අල්ලගෙන මේ සේනාංක ටික ඔක්කොම මෙතනට එකතු වෙනවා. එකතු වෙනවා. ඒත් එක මෙහෙන් 59 වෙනි සේනාංකය මෙහෙන් කවර් කරන් එනවා. අවසානට LTTE එක මෙන්න මේ භූමි ප්‍රදේශයට කොටු වෙනවා. හරිද? මේ හරිය තමයි අර අපි හැමෝම කතා වෙන නන්දි කඩාල කලපුව තියෙන්නේ.. නන්දි කඩාල් කලපුව. හරිද? ඉතින් ඔය නන්දි කඩාල් කලපුව පැත්තට එනකම් මේගොල්ලෝ මෙහෙම එකතු කරන් එනවා. 2009 ජනවාරි 1 වෙනිදා කිලිනොච්චි අල්ලගන්නේ. අවසානටම තිබ්බ LTTE එකේ තිබ්බ සුපිරිම බලකඩුව තිබ්බේ පුදුකුඩිරිප්පු. එන්න මේ පුදුකුඩිරිප්පු කියන බලකඩුව, පුදුකුඩිරිප්පු බලකඩුව 2009 අප්‍රේල් මාසේ. අප්‍රේල් වෙද්දී පුදුකුඩිරිප්පු අල්ල ගන්නවා ලොකු සටනක් ගිහිල්ලා. ඒ වෙද්දි මේ පුදුකුඩිරිප්පු ඒ වෙද්දි මේ 53 වෙනි සේනාංගයෙන් මෙහෙම පහළටම ඇවිල්ලා ඉවරයි. 55 ඔක්කොම පහළට ඇවිල්ලා තියෙන්නේ. මේ 58 59 ඔක්කොම පහළට ඇවිල්ලා තියෙන්නේ. පුදුකුඩිරිප්පු අල්ල ගන්නවා 2009 අප්‍රේල් මාසෙදී, අප්‍රේල් හෝ මාර්තු. එතනදී LTTE සංවිධානයේ හිටපු මේ ප්‍රධානම සටන්කරුවෙක් කරුණා අම්මාන් ගියාට පස්සේ LTTE සංවිධානයේ හිටපු ප්‍රධානම සටන්කරුවා තමයි තීපන් කියලා කියන්නේ. තීපන් ඇතුළු ඔය අර LTTE එකේ කාන්තා සංවිධාන දෙකක් තිබ්බ. ඔය මාල්ති මේ බලකාය ඔය එක එක ඒවා තිබ්බනේ. ඒකේ හිටියා ඔය විදූෂා සහ දුර්ගා කියලා කොටි නායිකාවෝ. ඊට පස්සේ ත්‍රිකුණාමල සන්නද්ධ නායිකා ස්වර්ණම් ඔය වගේ සම්පූර්ණ සෙට් එකක් මෙතනින් මැරෙනවා පුදුකුඩිරිප්පු සටනේ. ඒ කියන්නේ අර විජිතපුර සටන වගේ තමයි පුදුකුඩිරිප්පු සටන. ඉතින් අවසානට හමුදා මෙතෙන්ට නිකන් එනවා 2009 මැයි 18 වෙනිදා වෙද්දි. 2009 මැයි 18 වෙනිදා වෙද්දි නන්දිකඩාල් කලපුවේදී නන්දිකඩාල් කලපුව වරාට එනකන් මේ හමුදාව LTTE එක කොටු කරනවා අවසානට. ඉතින් මට මතකයි 2009 අප්‍රේල් 18 එකපාරට ප්‍රභාකරන් මැරුණා කියන නිවුස් එක ආවා දවල්. ITN එකේ කිව්වේ නිරෝෂන් ප්‍රේමරත්න තමයි මට මතක විදිහට නිවුස් එක කිව්වේ. ඔව් නිරෝෂන් ප්‍රේමරත්න කිව්වේ පස්සේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් වුණේ. එළ කිව්වා මේ ප්‍රභාකරන් ඇම්බියුලන්ස් එකකින් පැනලා යද්දි මැරිලා කියලා කිව්වා. ඇත්තටම එහෙම වෙලා තිබ්බේ නෑ. ඒක වැරදීමක් වෙලා තිබ්බේ මීඩියා වලට. පස්සේ කොහොම හරි නන්දිකඩාල් කලපුවේ හැංගිලා ඉද්දි ප්‍රභාකරන් අර මේ නන්දිකඩාල් කලපුවේ හැංගිලා ඉද්දි අවසානට විජේබාහු මේ රෙජිමේන්තුවේ ප්‍රහාරයකින් විජේබාහු බලඇණියේ මේ සෙබළුන්ගේ ප්‍රහාරයකින් ප්‍රභාකරන් මැරුණා.